From the dust, I was born. බයික් පදින බයික් වලට ආස කරන ගොඩ දෙනෙක් බයික් වල ටුවර්ස් යන්න ආසයි. ඒක හින්දා ගොඩ දෙනෙක් එකතු වෙලා කිලෝමීටර් 100 ගණන් ටුවර්ස් යනවා. ඉතින් මේ වගේ වෙලාවට නවතින්න කන්න බොන්න වගේම බයික් එකේ මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් රිකවර් කරගන්නත් අවශ්‍ය දේවල් අරගෙන යන්නේ. ඉතින් මේ විදිහට යද්දී අපි දාගෙන යන හෙල්මට් එකේ වයිසර් එකේ ගොඩක් අපි හිතන්නේ නැති විදිහට දූවිලි බැඳෙනවා. හැබැයි අපි කවුරුත් ඒක ක්ලීන් කරගන්න අවශ්‍ය දේවල් ගෙනියන්නේ නැහැ. ඉතින් මේ වගේ වෙලාවට අපි කොහොමද කිසිම පිරිසිදු කාරකයක් නැතිව වයිසර් එක හීරෙන්නෙත් නැතුව මේක ක්ලීන් කරගන්න කියලා තමයි අද වීඩියෝ එකකින් කතා කරන්නේ. ඉතින් මේක විශේෂම දෙයක්. ඕගොල්ලෝ ටිකක් දුර ගමනක් යනවා නම් අනිවාර්යයෙන්ම වයිසර් එක හොඳට පැහැදිලිව තියෙන්න ඕනේ. අපිට වයිසර් එක අරගෙන යන්නත් බෑ. ඒකින්ද අද කතා කරමු කිසිම පිරිසිදු කාරකයක් නැතුව වයිසර් එක හොර ගන්නෙත් නැතුව කොහොමද වයිසර් එක ක්ලීන් කරන්න කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, ඒත් එක්කම channel එක subscribe කරන්න. එහෙනම් ටක් ගාලා යන් වීඩියෝ එකට මේ Moto Hub. ඉතින් මේකට අපිට අවශ්‍ය වෙනවා පේපර් ටවල්ස් කිහිපයක් සහ වතුර බාල්දියක්. මේක නම් අපි යන තැනකින් වුණත් හොයාගන්න පුළුවන්. විශේෂයෙන්ම වතුර බාල්දියක් නැත්නම් වතුර පුරවපු වාජනයක්වත් ඕනි. මොකද මේ පේපර් ටවල්ස් ටික පොඟව ගන්න ඕනි හින්දා. මොකද අපිට මේක ටැප් එකට අල්ලලා පොඟව ගන්න බෑ. ඉතින් මේ විදියට පේපර් ටවල් ටිකක් අරන් එහෙම නැත්නම් පේපර් ටවල් එකක් අරන් වතුර බාල්දියක පොඟවලා අපිට පුළුවන් ඒක වයිසර් එකේ අලව ගන්න. ඉතින් මේක උපරිම ඒරියා එක විහිදෙන විදියට තමයි අපි අලව ගන්න ඕනි. ඉතින් මේ විදියට අලව ගත්තට පස්සේ විනාඩි කිහිපයක් අපිට මේක තියන්න පුළුවන්. ඊට පස්සේ මේ පේපර් ටවල් එක අයින් කරන ගමන්ම ඒකෙන්ම වයිප් එකක් අරගෙන තමයි අයින් කරන්න ඕනි. එතකොට සම්පූර්ණයෙන්ම ග්ලාස් එක එහෙම නැත්නම් අපේ වයිසර් එක අපිට ක්ලීන් කරගන්න පුළුවන්. ඉතින් මේක එකපාරක් විතරක් කරන්න. මොකද නැත්නම් වයිසර් එක හීරෙන හින්දා ඊට පස්සේ සම්පූර්ණයෙන්ම ක්ලීන් වුණේ නැත්නම් ඔයගලන්ට දෙවනි පාරටත් තව පේපර් ටවල් එකක් අරන් පොඟවලා මේ විදිහටම අලව ගන්න පුළුවන්. ඒක ආපහු රිමූව් කරාම ඔයගලන්ට ගොඩක් ක්ලීන්ව වයිසර් එක බලා ගන්න පුළුවන්. හැබැයි මේක දෙතුන් පාරක් අතුල්ලන්න යන්න එපා. මොකද වයිසර් එක හීරෙන්න පුළුවන්. එඳා හීරුණොත් ඔයගලන්ට ඉදිරිය ගොඩක් අපහැදිලි වෙන හින්දා. ඉතින් පොඩි ලයිෆ් හැක් එකක් තමයි කියලා දුන්නේ. ඉතින් ඕගොල්ලොත් මේ වගේ මොනවා හරි ලයිෆ් හැක්ස් යූස් කරනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ෂෙයා කරන්න. බයික් රයිඩර්ස් වලට ගොඩක් වැදගත් වෙනවා. මොකද අපිට හැමදේම බයික් එකේ ගෙනියන්න බෑ රයිඩ් එකක් යද්දී. ඒක හින්දා මේ වගේ සුළු දේවල් වලින් අපිට ගොඩක් ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඒක හින්දා අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඉතින් ඒත් එක්කම ඔයගලන්ට හිතෙනවා නම් මේක හීරෙයිද දන්නේ නැහැ කියලා අපි ගොඩක් පිහිදාන්නේ නැහැ වයිසර් එක. ඒක හින්දා හීරෙන්න කිසිම හේතුවක් නැහැ. ඉතින් ඒක හින්දා ඔයගොල්ලෝ මේ වගේ කරන දේවලුත් අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න, ඒත් එක්කම ෂෙයා කරන්න, ඒත් එක්කම channel එක subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. මේ Moto Hub. I'm a fire, burn it bright, I'll never die.